युवोवन ओबट सुब दवसक वेवा देदा सिसियेक सेप्टेंबर दोलोसन दा सिट दहा अटवन दा दक्वा साथी ए लग्न पलापल ओब के लग्नेट कोहमद दिनपता लग्न पलापल देनगेनीम संदहा अपगे यूट्यूब चनले सब्सक्राइब कर बेल आइकने क्रियात्मक करान्न මේ සතියේ සිදුවන ග්‍රහ මාරු එක්ක ඔබේ හඳහනට අනුව ඔබට කොහොමද කියලා බලන්න තමයි මේ සූදානම. ඉතින් අපි බලමු මේෂ රාශියේ සිට මීන රාශිය දක්වා උපන් ඔබට මේ සතියේ කුමන බලපෑමක් ඇති කරාවිද කියලා. ඉතින් ලග්න පලාපල අහලා ඒවායේ තියෙන දේවල් හොඳින් තේරුම් අරගෙන ඒ අනුව කටයුතු කිරීමට ඉඩ සලස්වා දීම තමයි අපගේ එකම අරමුණ වන්නේ. ඉතින් අපි මෙතෙන් සිට එකින් එක ලග්න පලාපල විමසා බලමු. මේෂ ලග්නය. මේෂ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? සතිය ආරම්භක දින කිහිපය ඔබට සුබ ඵල සහිත වේ. රසවත් ආහාර පාන ලැබේ. නැතහොත් තමා විසින් අනුන්ට කෑම බීමෙන් සංග්‍රහ කිරීම සිදු වේ. පරණ වස්ත්‍ර ඉවත් කර අලුත් ඇඳුම් පැළඳුම් ගැනීමට සිතේ. ඒවා ලැබීමටත් හැකිය. ගේතොර සැප පහසු ඇති වේ. මිල මුදල් ලාභ ලැබේ. නැතහොත් ලාභ ලබාගත හැකි මාර්ග ගැන කල්පනා වේ. වෙනදාට වඩා හිසේ මුහුණේ උෂ්ණ ගති අඩුයි. තෙත් ගතියක් දක්නට ලැබේ. ශරීරය නිරෝගී බවට පත්වේ. අසනීප පැවතුනේ නම් යම් ප්‍රමාණයකට හෝ මෙම දිනවලදී සුවවනු ඇත. උපතේදී සඳු ග්‍රහය 9 10 යන රාශිවල තැන්පත් නම් ඔබට ජන්ම ඒ රාශියක අපල කාලයක්ද පවතින බැවින් ප්‍රවේසම් විය යුතුය. අසුබ ග්‍රහයකගේ දසාවක් ගත කරන අයට රැකී රක්ෂා කටයුතු වලට විවිධ කරදර මතුවේ. රැකී රක්ෂාවලින් ඉවත් වීමට උවද සිදු විය හැකි කාලයකි. උසස් අධ්‍යාපන කටයුතු වලට විවිධ බාධක මතුවේ. ඉතාමත් උත්සාහයෙන් හා උනන්දුවෙන් වැඩ කර ගැනීමට සිදුවන අතර තමාගේ ජනප්‍රියත්වයට හානි සිදුවන කාලයකි. නොතේරුම් කමින් හෝ මෝඩ කමින් වැරදි සිදු කර ගනි. හිතුමතයට විවාහයට හෝ ආදර සම්බන්ධතාවයකට හිත දුවන කාලයකි. මේෂ ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 1 සුබ වර්ණය රතු පැහැය සුබ දිනය ඉරිදා ඍෂභ ලග්නය ඍෂභ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද සතියේ ආරම්භයේ ඔබට පසුගිය දිනවලට වඩා සැහැල්ලුවක් ඇතිවේ උසස් අය සමග සමසමව ආශ්‍රය කිරීමට ඉඩ ලැබේ විශේෂයෙන් ඉස්ත්‍රි ආශ්‍රය කිරීමටත් ඔවුන්ගෙන් උදව් උපකාර ලැබීමටත් හැකි වේ. වැඩ කටයුතු දියුණු වේ. දුරදිග බලා කටයුතු කිරීමට හැකිවන අතර සමාජයේ පිළිගැනීම වැඩි වෙන කාලයකි. විදේශ ගත වීමට බලාපොරොත්තු වන අයට එම කටයුතු සාර්ථක වේ. මෙම කාලය ආගමික භක්තිය වැඩි වෙන කාලයකි. අසුභ භාවයක හෝ සුභ නැකතක තැන්පත් ග්‍රහයෙකුගේ දස කාලයක් ගත කරමින් පවතී නම් හෝ උපතේදී සඳු 8 හෝ 9 වැන්නේ තැන්පත්ව ඇතනම් කරදර සහිතව කාලය ගෙවීමට සිදුවේ. 2017 වර්ෂයේ සිට ආරම්භ වූ සිත් පැවුලක් නිසා තමාට මෙම කාලයේදී කරදර විඳීමට සිදුවේ. පවුලේ අය අතර අසමගියට හේතු ඇතිවේ. හිතට බය සහිත කාලයක් ගත කිරීමට සිදුවේ. සමහර විට මෙම කාලයේ සමේ රෝගයක් නිසාද සිත් පීඩා මතුවිය හැකි. දරුවන් මිතුරන් හෝ අසල් වාසීන් සමග වුවද ආරවුල් ඇතිවිය හැකි බැවින් ඉතා ඉවසීමෙන් කටයුතු කළ යුතුයි. ඍෂභ ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 5 සුබ වර්ණය රන්වන් පැහැය සුබ දිනය බදාදා. මිතුන ලග්නය මිතුන ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද ලග්නාධිපති බුධ උච්ච බලයෙන් තමාගේම රාශියක් වන හතරවැන්නේ තැන්පත් වී ඇත පසුගිය දිනවලට වඩා මෙම කාලයේ ඔබට සුභඵල ලබා දෙනු ඇත මවගෙන් උදව් උපකාර වෙනදාට වඩා ලැබෙනු ඇත විභාග තරඟවලට ඉදිරිපත් වන අයට ජයාත්වේ සිතට කයට සැනසීමක් හා වෙනදාට වඩා සැහැල්ලුවක් දැනේ
නමුත් අනවශ්‍ය කරදර මෙම කාලයේ ඔබ වෙත નિરાයාසින්ම ගලා එනු ඇත. ඒ සියල්ලට මුහුණ දීමට ඔබට ශක්තිය හා උසස් අයගේ උපකාරද ලැබෙනු ඇත. වෙල එළඳ ව්‍යාපාර කරගෙන යන අයට විශේෂ දියුණුවකට පත්වීමට හැකිය. නමුත් අනවශ්‍ය කරදර හා අසනීප තත්ත්වයන්ද එම කටයුතු වලට බාධා කරනු ඇත. එම නිසා මෙම කාලයේ සෙනසුරුගෙන් ඇතිවන බාධක හා අවහිර සඳහා නිවැරදිව වත්පිළිවෙත් කරගත යුතුය. සෙනසුරු මහ දසාවක් හෝ සඳුගේ මහ දසාවක් ගත කරන අය ඉතාමත් ප්‍රවේසම් විය යුතුය. නැතිනම් අසනීප දීපල ගැටළු වැනි නීතිමය කරදර පවා මතුවීමට හැකි කාලයකි. මිතුන ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 4. සුබ වර්ණය කහ පැහැය. සුබ දිනය සිකුරාදා. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? සතියේ ආරම්භය ඔබට සුබ ඵල ලැබෙනු ඇත. තම බලය වැඩි වේ. පෞලේ කටයුතු වලට මහන්සි වීමට සිදු වේ. ඉගෙනීමටද ඇවිදීමටද වෙනදාට වඩා සිතින දවස් වේ. සිත තරමක් නොසන්සුන් බවන බැවින් තමාගේ සෑම කටයුත්තක්ම මනා සිහියෙන් කරගත යුතුය. සහෝදරයන්ගේ දියුණුව ඇතිවේ. පෞලේ අයගෙන් වෙනදාට වඩා උදව් උපකාර ලැබෙන අතර තමාගේ වැඩ කටයුතු දක්ෂ ලෙස කර ගැනීමටද හැකි වනු ඇත. පෞලේ අයට ඉඩම් ගෙවල් ලාභයක්ද ලැබේ. උපතේදී සඳු ග්‍රහය 7 හෝ 8 සිටින අය ඉතාමත් ප්‍රවේසම් විය යුතුය. නොගැලපෙන ප්‍රේම සම්බන්ධතාවයකට පැටලීමට හැකිය. එනිසා තමාගේ හිතේ සතුට අඩුවන කාලයකි. ස්වාම පුරුෂයා හෝ භාර්යාවට විවිධ කරදර මතුවේ. බලාපොරොත්තු කඩවීමද සෙම කෝප වීම නිසා අසනීපයක් සෑදීමටද හැකිය. ව්‍යාපාර කටයුතු වලින් පාඩු විදීමට සිදුවිය හැකි බැවින් අපල අඩු කර ගැනීම සඳහා පින්දහම් කටයුතු වල යෙදීම සුදුසු වේ. මෙම කාලයේදී සෙනසුරුගේ හෝ කේතුගේ මහ දසාවක් ගත කරන අයද ඉතාමත් ප්‍රවේසමින් හා ඉවසීමෙන් කටයුතු කළ යුතුය. කටක ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 9. සුබ වර්ණය සුදු පැහැය. සුබ දිනය බ්‍රහස්පතින්දා. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? ලග්නාධිපති රවි ලග්න භාවයේම ගමන් කරමින් ආරම්භ වන මෙව සතිය ඔබට සුභඵල සහිත වේ. ගේදොර කටයුතු වලින් සැනසීම ලැබේ. නෑයන්ගේ කටයුතු වලට සම්බන්ධ වීමටද සිදු වේ. දේපල ලාභ ලැබෙන කාලයකි. මව්පිය ආදී වැඩිහිටියන් තමා ළඟට පැමිණෙනු ඇත. ශරීර සනීපය හා සැප පහසුව ඇතිවේ. වාසනාවන්ත කාලයකි. අනුන් වෙඩුවෙන් උදව් උපකාර කිරීමට සිදුවේ. ගොවිතැනින් ලාභ ලැබෙන අතර පදිංචියද ස්ථිර වේ. විභාග ආදීන් සමත් වේ. යහපත් ගති ගුණ ඇති ශාන්ත දාන්ත කාලයකි. සමහර විටකදී නැති වී ගිය වස්තුවක් ආපසු ලැබෙන්නට හැකිය. උපතේදී තමාගේ කේන්ද්‍රයේ සඳු ග්‍රහය 6 වෙන්නේ තැන්පත් වී ඇතනම් ජන්ම ඒ රාශිට කපල ඇතිවීම නිසා අසනීප හා මානසික ව්‍යාකූල බවක් ඇතිවේ. සෙනසුරු මහ දසාවක් ගත කරන අයට නම් පාදයේ පවතින සුව නොවන තුවාලයක් හෝ ආබාධයක් නිසා මේ කාලයේ අසතුටින් සිටීමට සිදු වේ. සිංහ ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 1. සුබ වර්ණය රතු මිශ්‍ර පැහැය. සුබ දිනය බදාදා. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? වැඩ කටයුතු සඵල වේ. උසස් අයගේ ආශ්‍රයද වැඩිහිටියන්ගේ උදව් උපකාරද ලැබේ. යහපත් අලුත් තත්ත්වයකට පත්වන වාසනාවන්ත කාලයකි. වැඩ කටයුතු වැඩි නිසා විවේකය අඩුවන කාලයකි. මිල මුදල් අතින් වාසනාවන්ත වන අතර අනුන්ගෙන් මුදල් ලාභයක් ගැන හෝ තමාට ලැබීමට තිබෙන මුදලක් තිබේ නම් එය ලැබෙනු ඇත. ධනවත් අය තමා හමුවට පැමිණිය හැකි. තමාගේ පෞද්ගලික කටයුතු ගැන උනන්දුව වැඩි වේ. ශරීර සනීපය වැඩි කර ගැනීමට කටයුතු කරයි. උපතේදී සඳු ග්‍රහය 4 හෝ 5 වෙන්නේ තැන්පත් වී ඇතනම් කරදර මතුවේ.
එමායට අව නම්බුවක්ද විඳීමට සිදු විය හැකි දරුවන් සම්බන්ධ කරදරද විවාහය ප්‍රමාද වීම හෝ ඒ සම්බන්ධ අනවශ්‍ය කරදරද මතුවන කාලයකි තමාට ලැබෙන්නට තිබෙන වස්තුව පිළිබඳ කරදර හෝ රහස් සතුරු පීඩා මතුවීම සිදුවේ මුදල් වියදම් වන කටයුතු සිදුවීමටද අසනීප කරදරයක් නිසා ආරෝග්‍ය ශාලාවකට යෑමටද සිදු විය හැකි බැවින් පරිස්සම් විය යුතු කාලයකි කන්‍යා ලග්නයේ උපන් ඔබේ ජය අංකය අංක 5 සුබ වර්ණය කොළ මිශ්‍ර පැහැය සුබ දිනය සිකුරාදා තුලා ලග්නය තුලා ලග්නයේ උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද සතියේ ආරම්භයේද ධන හානි සිදුවේ රහස් සතුරන් ඇතිවීමටද තමාගේ කටයුතු පහත වැටීමටද සිදු විය හැකි පවුලේ සමගිය අඩුවීම හා මිත්‍රයන්ගේ රැවටීමටද ලක්වීමටද ඉඩ ඇත උපතේදී සඳු ග්‍රහයා හතරවැන්නේ තැන්පත්ව ඇතනම් ජන්ම ඒ රාශිට කපලයක්ද ඇතිවන බැවින් තනිව නිහඬව අප්‍රසිද්ධව වාසය කරමින් සැනසීම ලබා ගැනීමට සිදුවේ හිතවත් මිත්‍රයන් කීප දෙනෙකුගෙන් ඈත් වීමට ඉඩ ඇති බැවින් ඉතාමත් ඉවසීමෙන් මෙම කාලය ගෙවා ගත යුතුය සතියේ මැද භාගයේදී සිකුරු ග්‍රහයා ලග්නගත වීමත් සමග ඔබ කරන කියන කටයුතු සාර්ථක වේ බලාපොරොත්තු වලින් සිතෙහි ප්‍රීතිය ඇති කරයි මොන යම් හේතුවකින් හෝ මහත් සතුටක් ඇති වීමට කරුණක් යෙදේ පෞල් ජීවිතය සාර්ථකව ගත කිරීමට හැකිවන අතර දෙදෙනා අතර ආදර සම්බන්ධය වැඩි වේ. සමහර විට මෙම කාලයේ යහපත් ආදර සම්බන්ධයක්ද ඇතිවීමට හැකිය. එම බලාපොරොත්තු වලින් සිදුවන කටයුතු තුළින් ලොකු වෙනස්කමක්ද ඇති කරයි. එම වෙනස්කම් තම දියුණුවට හේතු වන අතර අධ්‍යාපන කටයුතු වල යෙදෙන අයට එම කටයුතු සාර්ථකව නිම කර ගැනීමටත් අලුත් දේ ඉගෙනීමටත් අවස්ථාව උදා වේ. තුලා ලග්නයේ උපන් ඔබේ ජය අංකය අංක 4 සුබ වර්ණය සුදු හෝ කහ පැහැය සුබ දිනය සෙනසුරාදා වෘච්චික ලග්නයේ උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද වැදගත් අයගේ සැලකිලි ලැබේ රැකී රක්ෂා තනතුරු ආදිය සඳහා කැපවීම ලැබෙන කාලයකි මුදල් ලාභද ප්‍රසිද්ධ වීමද කරුණු සැලසෙන අතර කර ගැනීමට අපහසු වන තර්මක වැඩ කටයුතු බහුල වන කාලයකි. ඉගෙනීමේ කටයුතු සාර්ථක වේ. උසස් අය පවා තමා සොයාගෙන පැමිණෙනු ඇත. ගේදර වාසනාවන්ත වන අතර ශරීර සනීපයේද යහපත් සතියකි. වෙනදාට වඩා වහන්සියෙන් වැඩ කිහිපයක්ම කිරීමට සිදුවේ. ගුරු ග්‍රහයා හතරවැන්නේ වක්‍රව ග්‍රමන් කිරීම නිසා චෝදනා හෝ අපවාද ලැබෙන කාලයක් බැවින් ඒ සම්බන්ධයෙන් පරිස්සම් විය යුතුය. උපතේදී සඳු ග්‍රහයා තුන්වැන්නේ හෝ අටවැන්නේ තැන්පත්ව ඇතනම් සෙනසුරු අපල පැවතීම නිසා සිතට ප්‍රීතියක් සැනසීමක් නැති කාලයකි. දුර්වල හෝ පහත් අයගේ ආශ්‍රයට වැටේ. ගෙදර වාසය කිරීමට අප්‍රිය වීම හා කරදර මතුවීමට හැකි අතර තිබුණු කටිසර ගතිය ප්‍රාණවත් ගතිය නැති වී යයි. රුචික ලග්නයේ උපන් ඔබේ ජය අංකය අංක 2 සුබ වර්ණය රතු මිශ්‍ර සුදු පැහැය සුබ දිනය අඟහරුවාදා ධනු ලග්නයේ උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද උසස් අයටද මව්පිය වැඩිහිටියන්ටද සේවය කිරීමට සිදුවේ. වැදගත් නම්බුකාර උත්සාහයක් දැරීමට සිදුවේ. රාජ්‍ය සම්බන්ධ වැඩක්ද කිරීමට ඉදිරිපත් වේ. පහත් වූ දුප්පත් අයගෙන් පිළිගැනීම ලැබේ. ව්‍යාපාර කටයුතු වලින් ලාභ ලැබෙන අතර දියුණුවට කටයුතු සැලසේ. නමුත් කරදර දිගින් දිගටම පැමිණෙන කාලයක් බැවින් ඉතාමත් කල්පනාවෙන් හා බුද්ධිමත්ව කටයුතු කළ යුතුය. පවුලේ වැඩිහිටි අයට අසනීප වැළඳෙන්නට පුළුවන් අතර තම කටයුතු වලට ආධාර උපකාර කරන පුද්ගලයෙකු හෝ සමාගම් වලට හවුල්කාරයන් හමු වනු ඇත. නමුත් පසුගිය කාලයේ සිට පවතින කරදර පීඩා තවදුරටත් පවතින බැවින් ඇස් හෝ කන සම්බන්ධ රෝග වැළැමිටෙන් ඉහළ කොටසේ වේදනා සෑදීමට හැකිය
අසුබ භාවයක හෝ අසුබ නැකත් තුළ තැන්පත් ග්‍රහයෙකුගේ දසා ගත කරන අය ඉතාමත් ප්‍රවිසම් විය යුතුය. එමයිට සුළු වශයෙන් තුවාල හෝ ආබාධයක් ඇති වුවොත් ඒ තදබල අසාධ්‍ය තත්ත්වයකට හැරීමට ඉඩ ඇත. සමහර විට බෝ වන වසංගත අසනීප පවා වැළඳෙන්නට ඉඩ තිබේ. ධනු ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 3. සුබ වර්ණය කහ මිශ්‍ර පැහැය. සුබ දිනය බදාදා. මකර ලග්නය. මකර ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? වැඩි දියුණුවට කටයුතු සැලසේ. මිල මුදල් තත්ත්වය උසස් වේ. අඩුපාඩු නැතිව හොඳ කෑම බීම ලැබේ. ආදායම් මාර්ග වැඩි වන අතර බලාපොරොත්තු රහිත හදිසි ධන ලාභද ලැබේ. ආගමික පොත්පත් පරිහරණය කරමින් ඉගෙනීමට ඉඩ ලැබෙන අතර ගරු සැලකිලි ලැබෙන කාලයකි. උසස් ලෙස ජීවිතය ගෙන යාමට ඉඩ ලැබෙන අතර ගේ දොර වාසනාව පසුගිය කාලයට වඩා වැඩි වේ. තමාට හෝ තම පවුලේ කෙනෙකුට දරු ලාභයක්ද ලැබෙන අතර උපතේදී සඳු ලග්න භාවයේ හෝ දෙවැන්නේ තැන්පත් මකර ලග්න හිමියන් ඉතාමත් ප්‍රවේසම් විය යුතුය. එබායට හා අසුභ ග්‍රහයෙකුගේ දසාවක් ගත කරන අයට මෙම කාලයේ අනවශ්‍ය කරදර කිහිපයකටම මුහුණ දීමට සිදුවේ. පවුල් ජීවිතයේ පවතින සුළු ගැටලු දුරදිග යනු ඇත. පවුලේ හා තම ශරීර සනීපය ගැන දැනට වඩා සැලකිලිමත් විය යුතුය. ව්‍යාපාර කටයුතු වලින්ද පාඩු සිදුවේ. වංචාකරුවන්ට හසුවන කාලයක් බැවින් සිහි බුද්ධියෙන් කටයුතු කරගත යුතුය. රාහු පස්වැන්නේ ගමන් කිරීම දරුවන් සම්බන්ධයෙන් එතරම් සුබ නොවේ. මකර ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 9. සුබ වර්ණය නිල් මිශ්‍ර පැහැය. සුබ දිනය සිකුරාදා. කුම්භ ලග්නය. කුම්භ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? මිශ්‍ර ඵල සහිත සතියකි. සතියේ මුල් කාලයේදී ධන හානි සිදුවේ. රහස් සතුරන් ඇතිවීමටද තම කටයුතු වල අගය පහත වැටීමද පෙන්눔 කරයි. අඳුරේ අප්‍රසිද්ධ ලෙස වාසය කිරීමට සිදුවේ. පවුලේ සමගිය අඩුවන අතර නිකරුණේ මුදල් වියදම් වේ. නමුත් තමාට රහස් ක්‍රමවලින් මුදල් ලාභද ලැබෙනු ඇත. මෙම කාලයේ උත්සාහවන්තව උනන්දුවෙන් රැකී රක්ෂා කරගෙන ගියහොත් තමන් තරමක් සැනසීමක ලබාගත් හැකි වේ. රැකී රක්ෂාවලට සතුරු කරදර ඇතිවීමට හැකි බැවින් කල්පනාවෙන් කටයුතු කරගත යුතු කාලයකි. සුබ රාශිගත හෝ සුබ නැකත් කලාපයක සිටින බලවත් ග්‍රහයෙකුගේ දසාවක් ගත කරන අයට සතුරු කරදරවලින් නිදහස ලැබේ. උසස් අයගෙන්ද වැඩිහිටියන්ගෙන්ද උපකාර ලැබීමත් ඔවුන් සමග හොඳ හිතවත්කම් බැඳ ගැනීමට හැකි වේ. නීතිය පිළිබඳ කරන කටයුතු වලින් උසස් අය සමග කරන ගනුදෙනු වලින්ද ප්‍රයෝජන ලැබේ. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙනදාට වඩා සාර්ථක වනු ඇත. විවාහ සහකරු නිසා ගරුසරු ලැබෙන කාලයකි. කුම්භ ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 8. සුබ වර්ණය රතු පැහැය. සුබ දිනය සිකුරාදා. මීන ලග්නය. මීන ලග්නයෙන් උපන් ඔබට මේ සතිය කෙසේ වේවිද? තමාට වඩා තත්ත්වයෙන් පහත් අයගෙන්ද මෙහෙකරුවන්ගෙන්ද මහන්සියෙන් කරන කටයුතු වලින්ද මෙම කාලයේ ලාභ ලැබෙනු ඇත. ශරීර සනීපය සඳහා වියදම් කිරීමට සිදුවේ. මුදල් පිළිබඳ කරදරද මෙම කාලයේදී ඇතිවීමට හැකිය. වගකීම් පැවරීම හෝ උසස් තනතුරු වලට පත්වීම සිදුවේ. නිවසේ මංගල්‍යයන් ගැන කතා කිරීමට සිදුවේ. තමා සතු ධනය භාර්යාවට හෝ භාර්යාව සතු වස්තුව තමාට හෝ ලැබෙන්නට පුළුවන්. දේපල පිළිබඳ කරදර තිබේ නම් ඒවායින් සැනසීම හා ජය ලැබේ. අධ්‍යාපන කටයුතු සඳහා සුබ කාලයකි. තරඟ විභාගවලින් ජය ලැබේ. උසස් අධ්‍යාපන කටයුතු සඳහා විදේශීය රටවල ශිෂ්‍යත්ව පවා ලැබීමට හැකිය. අසුබ දසාවක් ගෙවන හෝ උපතේදී සඳු ග්‍රහයා 11 වැනි තැන්පත් අයට නම් කනගාටු සිත් ඇවුල් වරින් වර ඇතිවේ.
අසතුටුදායක කාලයකි. නිතර නිතර සිතේ ඇතිවන සතුට නැතිවන ආකාරයට හරදර මතුවේ. අනුන්ට හිංසාදායක වැඩ නිතර කරන්නට සිතේ. වාසනාව අඩු කාලයක් බැවින් ශරීර ශක්තියද අඩුවනු ඇත. නින්දෙන් බය වේ. ඇත නෑයන් නිසා හෝ තමා ළඟම හිතවතුන් නිසා කරදර හා පාඩු විඳීමට සිදු විය හැකි බැවින් කල්පනාවෙන් කටයුතු කළ යුතුය. මීන ලග්නයෙන් උපන් ඔබේ ජය අංකය අංක 9ය. සුබ වර්ණය රතු පැහැය. සුබ දිනය අඟහරුවාදා.